තොට චප්ප නැත්තම් තොගේ තෝ බල්ලොත් ඇදන් ගිහිල්ලා මෙලහට කොළඹට ගිහිල්ලා ඉවරලා තෝ ගුටි නොකාවේ යකෝ කොළඹට මමයි චප්පයි තමයි ගියේ හොයාගෙන උන්ව. මමයි චප්ප, මම චප්ප තමයි ඔක්කොම සෙට් කරුවේ. ආ හැම දෙයකටම චප්ප දැනුත් ඇහුවා මගෙන්. චප්ප දැනුත් ඇහුවා උඹට මොකද වෙන්නේ, මොකද්ද වෙන්න ඕනේ ගහලා දාන්නද කියලා. චප්පව බ්‍රේක් කරන් මේ ළඟදිත් උඹට චප්ප දන ගස්සලා උඹට වීඩියෝ එකක් දානවා කියලා කියද්දිත් උඹට මම තමයි කොන්ෆරන්ස් කෝල් එක දාලා ඒකත් මම මේ ෂේප් කරලා ඇරි. අපි අවදානම නෑ දන්නේ මීගො මේ නම විකුණන් කන උන් අවවාදයයි මේ දෙන්නේ ආරම්භයට කලින් ඔය කාගෙත් අවසානයයි අපි දැක්කේ බෛරවයාගේ අටවි අටු පිළිගන්නයි මං මැස්සේ ඉරගෙය මඟුල් ගෙය මේ චප්පට නෑ වෙනසක් ලේ විලක් මැද්දේ ඉර නම තාම පණ පිටින් සුළු පිරිසක් ඔය ආත භූත ගෝත සේරම කරා ගිනි බත් මේ චප්ප රෝමේ ඔල්ලා දිපෙරියා මුල්ලේ හැද්දේ කිරි බල රැප් කරලා ඩොනම හදා ගත්තේ මම සමාජෙ බැහැලයි නම හදා ගත්තේ ගෝතේ අරාට දාලා වඩා ගත්තේ අනවශ්‍ය කුල වංශ දත් කඩා ගත්තේ පොලිමට අපි කොහමද.